Bitcoin chart එක පැත්තට යමු වෙනවා නම් පොඩ්ඩක් මේ පේනවාට Binance එකේ Bitcoin weekly Bitcoin price එක සම්බන්ධයෙන් ගොඩක් දෙනා විවිධ අදහස් පළ කරනවා. මේ පහළම තියෙන white line එක තමයි 25000 mark එක. Bitcoin නැවත 25000න් වැටීමේ අවදානමක් ගැනත් ගොඩක් දෙනා කතා කරනවා. මගේ personal opinion එක ඇහුවොත් මම හිතන්නේ නැහැ Bitcoin 25න් collapse වීමේ අවදානමක් තියේවි කියලා. ඒකට එක උදාහරණයක් තමයි මෙවර market bottom එකෙන් පස්සේ වේගෙන් institutional සල්ලි ආපු බව වෙනවා. මෙවැනි විශාල green candles create වෙන 200 period moving average එක මේ පේනවාට මේ purple line එක සාමාන්‍යයෙන් purple line එකෙන් යට හෝ purple line එක උඩ මෙවැනි massive green candles create වෙනවා කියන එකම හොඳ bullish move එකක ආරම්භයක් බව සනිටුහන් කරනවා. ඉතින් ඒ තත්ත්වය දැන් මේ වෙනකොට එක කැන්ඩලයක් නෙමෙයි massive එවැනි candles තුනක් create වෙලා තිනවා. දෙකක් හරියටම 200 period moving average එක උඩ එකක් ඊට යට. මේකෙන් නෝ විශාල institutional interest එකක් Bitcoin සම්බන්ධ තියෙන බව. ඉතින් මේක විතරක් නෙමෙයි බැලුවොත් ඒ week එකෙන් පස්සේ මේ අවසාන ලොකුම green candle එකෙන් පස්සේ හැදිච්ච candles 2යි 4යි අද මේ week එකත් එක්ක candles 6 මේ 6ම පුංචි doji 6ක් මේකෙන් පෙන්නනවා පැහැදිලි indecision එකක්. නමුත් මේ candle 6ම අසමත් වුණා at least මේ අවසාන green candle එකේ 50% mark එකවත් beat කරන්න තරම්. right? එතකොට ඒක හොඳ bullish mark එකක්. ඒ වගේම මේ දෙවෙනි යට තියෙන white line එක බැලුවොත් මේක support level එකක්. වම් පැත්ත ඔයා බලපාන පුළුවන් මේක zoom කරොත් no previous අවස්ථා ගණනාවක තවත් බදලුත් පේනවා යට මේක previously මෙවැනි support එකක් resistance එකක් මේ key pivot point එකක් බව. ඉතින් එතකොට දැන් ඇවිත් price එක නතර වෙලා තියෙන්නේ ඒ level එක උඩ. ඒක ඒ වගේම whole number එකක් 29000 තමයි මේ ඇවිත් තියෙන number එක. ඒ නිසා යම් අනපේක්ෂිත දෙයක් සිදු නොතින් ඇරෙන්ද Bitcoin drastic price collapse වීමකට තියෙන chance එක අඩු බව තමයි මගේ හැඟීම. නමුත් ඒ විදිහටම හැමදේම මාකට් එක දිහා දකින්නේ නැහැ. මේ තියෙන්නේ එහෙම නොදකින්න බවට තව උදාහරණයක්. මේ Tony Base කියන්නේ තවත් content creator කෙනෙක්. Tony Base ගේ අදහස තමයි Bitcoin මේ key support area එකක් ගැන එයා කතා කරනවා. ඒ key support area එක යම් හේකින් බිඳ වැටුණු Bitcoin 20000 දක්වා කඩා වැටීම අවදානමක් තියෙනවා. ඒතර මොකද මේ key support level එක තමයි 25000 කියන්නේ whole number එකක් psychologically stronger level එක price එක Bitcoin බන්දායෙන් උඩින් තියෙන තාක්කල් යම් හේකින් මේක support level එකක් විදිහට කටයුතු කරනවා. දැන් price එක 29 තියෙන නිසා 25 කියන්නේ already support level එකක්. price එක මෙතනට වැටුණොත් stronger support එකක් 25 දී. නමුත් යම් මේක 25 වැටුණු 25න් වැටුණොත් price එක ඊට පස්සේ ලොකු අකරතැබ්බයකට market එක පත් වෙනවා. ඒකට හේතුව තමයි 25 කියන්නේ මේ යටම තියෙන white line එක. එතනින් පස්සේ market එකේ Bitcoin miners ලට Bitcoin sell කරන්න වෙනවා. අතේ තියෙන reserves ටික business එක run කර ගැනීම සඳහා වගේම පාඩුවට විකුණන්නත් ගොඩක් වෙලාවට සිද්ධ වෙනවා. ඉතින් මේක තවත් price collapse ඒ නිසා 25 වෙන්න කලින් Bitcoin miners ලා මේ Bitcoin ටික විකුණා දැමීමේ risk එකක් තියෙනවා. ඒ වුණොත් Bitcoin miners ලා Bitcoin විකිණීම bearish signal එකක්. ඒ වුණොත් අනිකුත් traders ලා මේ trend එක follow කිරීමේ අවදානම තියෙනවා. අනිත් පැත්තට US government එක ගන්න Bitcoin hold කරන් ඉන්නවා. මේ hold කරන් ඉන්න Bitcoin වල යම් කොටසක් ඉදිරි විනිමය අවදානමක් තියෙනවා. ඒකත් අපි technically බැලුවොත් මේ recent quantitative moving average එක පැහැදිලිවම signal කරන්නේ bullish move එකක් මේ weekly chart එකේ කියන්නේ medium to long term bullish move එකක් පැහැදිලිවම මේ asset class එකේ තියෙන බව. ඉතින් බලමු අපි දැනට පේන ටෙක්නිකල් කාරණා අනුව නම් මේක ලොකු collapse වීමකට තියෙන ඉඩකඩ අඩු බව තමයි මගේ පුද්ගලික හැඟීම. ඊටරෝ කියන්නේ Israel based exchange එකක් වගේම crypto exchange එකක්. ඊටරෝ වලට මේ වෙනකොට Australian regulators ලා නඩු දමා ඇති බව. ඒකට හේතුව
high risk leverage derivative product එකක් මේක CFD කියලා හඳුන්වනවා contract for difference කියලා හඳුන්වනවා මේ asset class එක trade කරන්න පුළුවන් ගොඩක් platform වල ඊට වලත් මේවැනි product එකක් Australian customers ලට හඳුන්වා දීම සම්බන්ධයෙන් මේ extremely risky product එක හඳුන්වා දීම සම්බන්ධයෙන් Australian regulator අකමැත්ත ප්‍රකාශ කළා තියෙන විතරක් නෙවෙයි නඩු මාර්ගයටත් බැහැලා තියෙන බව වාර්තා වෙනවා. Jim Cramer, another CNBC host, Jim Cramer, Bitcoin investing වලින් වැලකීන ලෙස දැනුම්දීමක් කරලා තිනවා මේක මාකට් එක දකිනවා Bitcoin සම්බන්ධයෙන් තවත් ඇත්තටම bullish signal එකක් බව. නමුත් මේ Bitcoin flag මේ share කරලා තියෙන content එක ඒකේ ඇත්ත content එක මෙන්න මේක අතරම Bitcoin විතරක්ම target කරලා කියපු කතාවක් නෙවෙයි Jim Cramer කියන්නේ as the crypto lawsuits pile up Cramer says get out while you can. ඉතින් මේ ඉදිරියේදී crypto මේ නඩු හබ එන්නේ වැඩි වගේ crypto scams වෙනවා. මේ crypto scams වල අහුවෙන්න පා ප්‍රශ්න වලින් මෙතන හොඳ දෙයක් crypto වලින් ඉවත් වෙන්න එක Jim Cramer කියනවා අපි එකතු වෙලා සල්ලි හොයන්න නම් ඔයා ගාවත් සල්ලි තිබිය යුතුයි මේ ස්කෑම්ස් වලට අවු වෙලා ඔයාගේ සල්ලි ටික නැති කරගත්තාම ඊට පස්සේ අපි කොහොමද එකට එකතු වෙලා මේ වගේ සල්ලි හොයන්නේ නිසා ක්‍රිප්ටෝ වලින් අයින් වෙන්න තවමත් ඔයාලට ක්‍රිප්ටෝ වලින් අයින් වෙන්න ප්‍රමාද නැහැ ඒ නිසා දැන්වත් මේ ස්ටෙප් එක ගන්න නැත්නම් අමාරුයි වැටෙන්න පුළුවන් ඉදිරියේදී ඔයාගේ සල්ලි ටික වටන්න නැත්තරම නැති වෙලා යන යාමේ රිස්ක් එකක් තියෙන බව තමයි ජිම් ක්‍රේමගේ අදහස channel එක subscribe කරලා නැත්නම් තවමත් subscribe කරලා help කරන්න 57000 පැත්තට වේගෙන් අපි ලඟ වෙමින් ඉන්නවා. ඔයාගේ උදව් අවශ්‍යයි මේ community එක grow කරන්න. ඒ නිසා අමතක කරන්න එපා. වගේම මේක පුංචි දෙයක් කියලා හිතන්න එපා. ඔයා subscribe කරන එක channel එකට ඉතාම වැදගත්. ඒක ලොකු දෙයක් channel එකට. ඒ නිසා ඔයාගේ contribution එක අවශ්‍යයි මේ community එක grow කර ගැනීම සඳහා. Metaverse එකේ Metaverse නිවුස් එකක් එන එක තමයි සෑන්ඩ්බොක්ස් වල ගන්නවා ගේම් එක මේකේ මේ නෙට්වර්ක් එක විසින් එල්විස් ප්‍රෙස්ලිගේ NFTs 3000ක් මින්ට් කරන බව මේ ලොන්ච් එක අගෝස්තු 9 වෙනිදා සිද්ධ වෙන බව සෑන්ඩ්බොක්ස් වාර්තා කරනවා ඉතින් මේක සම්බන්ධව තවදුරටත් තිබ්බා Metaverse මේකේ එල්විස් ප්‍රෙස්ලිගේ කරියර් එකේදී මියුසික් කරියර් එකේදී එල්විස් ප්‍රෙස්ලි පාවිතා කරපු ඇඳුම් hair styles වගේම එලිස් ප්‍රෙස්ලිගේ unique dance moves මේ NFTs 3000 විසින් ප්‍රතිනිර්මාණය කරන බව තමයි සඳහන් වෙන්නේ මේකේ තිබ්බ පුංචි වීඩියෝ ක්ලිප් එකක් මෙන්න මේ ආකාරයට ඉදිරියේදී එල්විස් collection එක 3000ක් this epic collection features 3000 avatars each with its own distinctive traits ready to shine in the metaverse බව සඳහන් වෙනවා. මේ වාර්තාව Coinbase සම්බන්ධයෙන් Coinbase beats analyst estimates for Q2 but transaction revenue falls. මේකේ analyst expectation එක තිබේ මිලියන 628යි quarter එකට second quarter එකට ඊට පස්සේ earnings per share තිබේ 7.76යි ඊට පස්සේ earnings per share earnings නෙවෙයි අතරම losses per share 7.76යි නමුත් revenue growth එක මිලියන 626 නෙවෙයි analyst expectation එක අභිබව මිලියන 100 වගේම earnings loss එක 7.76 නෙවෙයි 7.42 දක්වා අඩු කර ගැනීමට සමත් වුණ බවත් සඳහන් වෙනවා. නමුත් transaction revenue එකේ drop එකක් තියෙනවා quarter 1 එකේ මිලියන 375 තිබ්බ number එක quarter 2 වෙනකොට මිලියන 307 දක්වා ගිලා තිනවා staking සම්බන්ධ issue එකක් තිබ්බා වගේ USDC වලට තිබ්බ නිසා Coinbase revenue නිසා ඉතින් staking සහ interest income එකේ drop වීම තමයි quarter 2 revenue drop එකට හේතුව බව Coinbase සඳහන් කරන්නේ ඒ වගේම Coinbase විශ්වාස කළා SEC එක්ක තියෙන නඩුව ජයග්‍රහණය කරන්න පුළුවන් බව රිපල් වගේම රිපල් නඩුවට සම්බන්ධ ලෝයර්ස්ලා කීප දෙනෙකුත් පසුගිය කාලේ වල මතක නම් කන්සල්ට් කරා Coinbase ලෝයර්ස්ලා විසින් ඒ විතරක් නෙවෙයි ෆ්‍රයිඩේ එනවා තව ෆයිලිං එකක් ඒ අනුව Coinbase කියනවා Coinbase plans Friday filing to seek dismissal of SEC case in its entirety මුළු නඩුවම අහක දාන ලෙස ඉල්ලීමක් කරන්න
කරනු දක්වන්නු බලාපොරොත්තු වෙන බවත් Coinbase සම්බන්ධ ආරංචි මාර්ග සඳහන් කරනවා. ඉතින් එන්න අනිත් විදිහට තොරතුරු පිළිබඳව බලමු.